සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා PS GEEK YouTube channel එකට තවත් වීඩියෝ එකකට. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Aliexpress එකේ මම කලින් වීඩියෝ එකක් දැම්මා රුපියල් 1.89ට ප්‍රොඩක්ට් එකක් ඕඩර් කරන්නේ කොහොමද කියලා. අද මේ වීඩියෝ එකේ part 2 වීඩියෝ එක තමයි යන්නේ. ඔයගොල්ලන්ට මතක ඇති මම මේ වීඩියෝ එකේ ඕඩර් කරේ earbud එකක්. ඒ earbud එක දැන් ඇවිල්ලා තියෙන්නේ. අද වීඩියෝ එකෙන් මේ earbud එක තමයි පෙන්නන්නේ. මේ තියෙන earbud එක තමයි මගේ කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් මම link එක දාලා තියන්නම්. මේ වීඩියෝ එක බලන්න කොහොමද රුපියල් 1.89කට මේ වගේ earbud එකක් ඕඩර් කරන්නේ කියලා මම වීඩියෝ එකක් දැම්මා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් වීඩියෝ එක බලන්න. මේ විදිහට තමයි earbud එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම හිතනවා දැන් ඔයගොල්ලන්ට මේක පේනවා ඇති කියලා. මේ විදිහට තමයි සරල earbud එකක් තියෙන්නේ. මේකේ මහ ලොකු දෙයක් පෙන්වන්න නැහැ. මම මේ වීඩියෝ එක කරේ ඔයගොල්ලන්ට මේක එනවා කියලා පෙන්වන්න තමයි. මම කලින් වීඩියෝ එකක් දැම්මා මේක ඕඩර් කරන්නේ කොහොමද කියලා. ඒ වගේම තව මම මේ විදිහට ඕඩර් කරපු එකක් තව තියෙනවා. එකක් ඔයගොල්ලන්ට පෙන්වන්නම්. මේක නම් data cable එකක්. මේක අර port තුනම තියෙන data cable එකක් මේක. ඔයගොල්ලෝ තාම මේ විදිහට ඕඩර් කරන්න දන්නේ නැත්නම් මම වීඩියෝ එකේ link එක දාලා තියන්නම්. ඒ link එක බලලා මේ විදිහට ඕඩර් කරන්න. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. හැමෝටම සුබ දවසක්.